කවුන්ටර් එකේ රෂ් එක කොහොමද? පීක් වෙලාවට රෙස්ටොරන්ට් එකකට, කැෆේ එකකට, හොස්පිටල් එකට එහෙම ගියාම කස්ටමර්ස්ලා දැන් රෙඩිද කියලා අහනවා. රවනවා, ගොරවනවා. මට කලින් එයාට දුන්නේ ඇයි කියලාත් අහනවා. එපා කියලා යන්නද කියලාත් අහනවා. ඇත්තටම මේක ලේසි නෑ හැන්ඩල් කරන්න. හැබැයි වොරි වෙන්න එපා. අපිට පුළුවන් මේක ස්මාර්ට්ලි ෆික්ස් කරගන්න. මෙන්න මේක තමයි වයර්ලස් ගෙස්ට් පේජින් සිස්ටම් එක. ඔයාගේ ක්‍රවුඩ් එක කාම් කරන්න පර්ෆෙක්ට් සොලියුෂන් එක. කස්ටමර්ට මේ වගේ පේජ් එකක් දෙනවා. ඕඩර් එක රෙඩි වුණාම බසර් ලයිට් වයිබ්‍රේට් වෙනවා. ඔයාලට කතා කර කර ඉන්න ඕනෙත් නෑ. කස්ටමර්ට මේ සිග්නල් එක ආපු ගමන් කස්ටමර් එනවා කවුන්ටර් එකට. 16 programmable pages මේකේ තියෙනවා. ඒ වගේම 100 square meters range එකක් ඇතුලේ මේක වැඩ කරනවා. ඒ වගේම තමයි pages ඔක්කොම එකට චාර්ජ් කරන්න පුළුවන් සිස්ටම් එකක් මේකේ තියෙනවා. හොටෙල්ස්, රෙස්ටොරන්ට්ස්, කැෆේස්, හොස්පිටල්ස්, ගෙස්ට්ලා එන ඕනම තැනකට මේක සූටබල්. Guestලට freedom, staff එකට peace of mind. Wireless guest paging systems by iTel.